අවසරයි ගරු ස්වාමින් වහන්ස. සතිමත් බව පුහුණු කරන සියලු දෙනා වෙතයි. මෙම YouTube චැනලය අතිපූජනීය උඩ ඊරියගම ධම්මජීව මහතෙරුන් වහන්සේ මූලික වී විවිධ අවස්ථා හා ස්ථානවලදී දේශිත කමටහන් බණ ඇසුරෙන් සකස් කර ඇත. දැනට ඇති දත්ත අනුව එවැනි බණ හා සාකච්ඡා වාර පැය 5000කට ආසන්න ගණනක් පවත්වා ඇත. ඒ වගේම වසරක් තුළ දළ වශයෙන් නේවාසික වැඩමුළු දින 175ක් පමණ සිදුවන බවයි. එහිදී පැයක පමණ දීර්ඝ දේශනාවලදී ප්‍රකාශිත යම් යම් කරුණුවල අර්ථ විග්‍රහය මිනිත්තු 10කට අඩු කාල සීමාවකට යටත් වන ලෙස වාක්‍ය ඛණ්ඩයක් හෝ කීපයක් ලෙස අර්ථ ගොනුවන පරිදි දේශනාවේ ගලනය අනුව යමින් අදාළ කොටස් උපුටා දක්වනු ලැබේ. මෙම කෙටි දේශනා කොටස් ධර්ම කරුණු නැවත මතක් කර ගැනීම සඳහා වීඩියෝ පට ලෙස සමාජ මාධ්‍ය ජාලය තුළ පහසුවෙන් භාවිතා කළ හැකි පරිදි සකසා ඇත. තවද අදාළ මූලාශ්‍ර දේශනා සම්පූර්ණව ශ්‍රවණය කිරීම සඳහා මීතිරිගල නිස්සරණ වන සෙනසුනේ www.nissarana.lk යන වෙබ් අඩවියේ ඇති දේශනා පටිගත ගොනුව භාවිතා කළ හැකිය. ඔබ සැමට ස්තුතියි.